අයිබෝවන් ඔබ මේ එකතු වී සිටින්නේ ගර්ල්ස් ඔන්ලි වැඩසටහනත් සමගයි කාන්තාවන්ට විශේෂ වැඩසටහන අප කවුරුත් කැමති ලස්සන තිනේ ඉතින් අපි මේ පිළිබඳව කතා කිරීම සඳහා අප මැදිරියට ආරාධනා කරා ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පිනි රූපලාවන්‍ය විශාරද ඉන්දිකා පතිරණ මහත්මියම අපි ඔබතුමිය අයිබෝවන් කියලා පිළිගනිමු හරි මම කැමති ඔබතුමියගෙන් අහන්න මුලින්ම හිසකෙස් පිළිබඳව අපි කොහොමද අපි ඉසකේස් ලස්සනට තියාගන්නේ ඒ කියන්නේ අපේ කොණ්ඩේ අපි සමහරක් වෙලාවට අපේ හැය එකට ගොඩක් හැය ස්ටයිල් දානවා ඒ කියන්නේ අපි බොන්ඩින් කරනවා ස්ට්‍රේට් කරනවා කර්ලි කරනවා ඉතින් මේ වගේ දේවල් කරද්දී අපේ ඇත්තටම කොණ්ඩේට ගොඩක් ඩැමේජ් ගතිය වැඩි ඒ වගේම සහ අපි කොහොමද මේ හැය එකක් පවත්වාගෙන යන්නේ ඒ කියන්නේ කෙමිකල් ට්‍රීට්මන්ට් පසුව මෙහෙමයි වාසිය ඇත්තටම අත කාන්තාවන් හැම කෙනෙක්ම වගේ මේ පැෂන් පැත්තට නැඹුරුතාවයේ තියෙනවා. ඉතින් කොණ්ඩයක් ඒ කියන්නේ බොන්ඩින් එකක් රිලැක්ස් එකක් ෆර්මින් එකක් වගේ කරපු කෙනෙක් නැති තරම්. ඉතින් මේක ඒක අපි සලෝන් එකකදී අනිවාර්යෙන් අපේ ක්ලයන්ට්ස්ට අපි දැනුවත් කරනවා පෙර සහ පසු උපදෙස් දෙනවා. එයා එකක් ඒ කියන්නේ බොන්ඩින් එකක් රිලැක්ස් එකක් ඒ වගේ දෙයක් කරනකොට කෙමිකල් ට්‍රීට් එකක් කරනකොට මෙන්න මේ උපදෙස් ටික පිළිපදින්න කියලා. ඉතින් අපි අනිවාර්යෙන්ම ඒ දවස් 3ක ට්‍රීට්මන්ට් එකක් අපි සලෝන් එකකදී කරනවා. ඒකෙන් පස්සේ අපි අපේ සේවදායකව දැනුවත් කරන්න ඕනේ ඔයාගේ කොණ්ඩේ දැන් තියෙන්නේ ඇත්තටම ඩැමේජ් වෙලා. මොකද අපි කෙස් ගහේ රූට් එකේ ඉඳලම කෙස් ගහේ ප්‍රාණවත් භාවය නැති කරලා තියෙනවා. ඉතින් අපි මේ කෙස් ගහට ප්‍රාණවත් භාවයක් දෙන්න නම් අපි දැනුවත් කරන්න ඕනේ ඔයා මෙන්න මේ ට්‍රීට්මන්ට් කරන්න. ඔයාට පුළුවන් වෙලාවට සැලොන් එකට එන්න. මේ විදිහට දැනුවත් කරන්න ඕනේ. ඉතින් දැන් මේ කාර්ය බහුලත්වයත් එක්ක ඇත්තටම මේ කාන්තාවන් සැලොන් එකට එන වෙලාවෙක කරගන්න අමාරුයි. එතකොට ඒගොල්ලන්ට අපිට පුළුවන් ගෙදරදී ඒ සඳහා ප්‍රතිකාරයක් කරගන්න කියලා දැනුවත් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් එයාලට අපිට දෙන්න පුළුවන් මෙන්න මේ විදිහ දෙයක් කරන්න කියන එක අපිට දෙන්න පුළුවන්. ඔව්. දැන් අපි ස්ට්‍රේට් කරනෝනේ කෙමිකල් කරපු හැය එකකට ආපහු අපි කෙමිකල් එකක් දැම්මොත් එimhe අපේ හැය එක කොච්චර ඩැමේජ් වෙයිද? ඇත්තටම වාසිය ඔව් කෙමිකල් එකක් අපි සාමාන්‍ය සැලොන් එකක නම් ළඟ ළඟ කරනවා අඩුයි. මොකද අපි දින තුනක ට්‍රීට්මන්ට් එකකට එන්න කියලා අපි ක්ලයන්ට්ස්ට දැනුවත් කරන්නේ. ඒ දින තුන එයා යාගේ ඉසකේස් රැකගත යුතුයි. මොකද තෙමන්නවත් දීපා කියන එක තමයි අපි කෙලින්ම ක්ලයන්ට්ස්ට කියන්නේ. ඒ දින තුනෙන් පස්සේ අපි එයාව ආපහු සැලොන් එකට ගෙනලා ෂැම්පු කන්ඩිෂනර් කරනවා. අවශ්‍ය නම් හැය ස්කැල්ප් එකට අපි සාමාන්‍ය ප්‍රෝටීන් ට්‍රීට්මන්ට් එකක් වගේ කරනවා. ඒ කරන අවස්ථාවෙන් පස්සේ අපි ආපහු එයාට දින කීපයක් දෙනවා කොණ්ඩේ අර ඉතිබ යථාර්ථත්වයට පත් වෙනකන් කිසිම කෙමිකල් එකක් යොදන්න එපා කියලා. ඊට පස්සේ සතියක දෙකක වගේ කාලෙකින් පස්සේ අපිට පුළුවන් නම් හැය කලයක කවහොය යොදන්න. මොකද ඒකත් කෙමිකල් එකක් නිසා ළඟ ළඟම නොකරන තරමට ඉස්කබලට වගේම හැය වලට හොඳයි. ඔව්. මම කැමති ඔබතුමියගෙන් අහන්න. දැන් අපි ගෙදර ඉඳන් කොහොමද අපේ කොණ්ඩේට අපේ ඩැමේජ් වෙච්ච හැය එකට අපි ගෙදර ඉඳන් කොහොමද සකස් කරගන්නේ? ඔබාසිය ඇත්තටම ආයුර්වේදයේ මේවට ඕන තරම් ප්‍රතිකාර විදි තියෙනවා. අපේ අයට වෙලා තියෙන්නේ ආයුර්වේදයේ අපි ඇත්තටම මේ අපිට සුදුසුයි කියලා හිතන්නේ මොකද අර කාලයක් යනවා අපිට එක් ප්‍රතිඵල දක්වන්න. ඒ වුණාට ස්ථිර ප්‍රතිඵලයක් ගන්න පුළුවන් දෙයක් තමයි ආයුර්වේදයේ කියන්නේ. ඉතින් අපිට පුළුවන් ගෙදරදී අපි හිතමු ඩැමේජ් හැය එකක්. බොන්ඩින් එකක්, රිලැක්ස් එකක්, ඕපර්මින් එකක් කරපු හැය එකක් නම් අපිට පුළුවන් ගෙදරදී සාමාන්‍යයෙන් අපි නිතරම භාවිතයට ගන්නවනේ පොල්. පොල් කියන්නේ ඕනම ගෘහණියක් එදිනෙදා පරිභෝජනයට ගන්න දෙයක්. මේ පොල් ගෙඩියේ තියෙන ඖෂධීය ගුණය ගැන හිස කෙස් වලට වගේම අපේ ස්කින් එකටත් ඇත්තටම හරිම වටිනවා. ඉතින් අපිට පුළුවන් පොල් ගෙඩිය සාමාන්‍ය තරමක පැසණු පොල් ගෙඩියක් අරගෙන ඒකේ දෙකට බෙදලා කෑල්ලක් අරගෙන ඒ කෑල්ලේ අර කට්ටෙන් පිටත තියෙනවනේ කළු පැහැති ගතිය. ওই කළු පැහැති ගතිය අනිවාර්යෙන් ඉවත් කළ යුතුයි. ඒක ඉවත් කරලා අපි කුංචි කෑලි වලට කපාගෙන පුළුවන් මේක බ්ලෙන්ඩ් කරගන්න. ක්‍රීම් එකක මට්ටමට එනකම් හැබැයි ජලය කොයි වෙලාවකවත් ජලය යොදන්න එපා. මොකද වතුර මිස් කරපුවම ක්‍රීම් ගතියක් ගන්න අපට අමාරුයි. ඊට පස්සේ මේ ක්‍රීම් එක හදාගෙන අපිට පුළුවන් මේකට ඔලිව් ඔයිල් චුට්ටක් මිශ්‍ර කරන්න පුළුවන්. මොකද ඔයිලි ගතිය වැඩි වෙනවා කියලා හිතන්න එපා. අපි ඩැමේජ් කරපු හැය එකකට තමයි මේක යොදන්නේ. ට්‍රීට්මන්ට් කරන්න. ට්‍රීට්මන්ට් එක. ඊට පස්සේ අපිට ඒකට යෝගට් එකක් මිශ්‍ර කරන්න පුළුවන්. මීපැණි චුට්ටක් මේ වගේ දෙයක් මිශ්‍ර කරලා අපිට පුළුවන් මේ ස්කැල්ප් එකේ වගේම හැයවල ආලේප කරන්න. එතකොට මේ කාලේප කළ කොච්චර වෙලාවක් අපි සාමාන්‍ය පැයක කාලයක් අනිවාර්යෙන් තැබිය යුතුයි. ඒ වගේම අපිට පුළුවන් ස්කැල්ප් එකට මේක අවශෝෂණය වෙන විදිහට ස්කැල්ප් එක වටා උණුසුම් කළ තුවායක් පුතාගෙන ඉන්න පුළුවන්. ඒකෙන් තවත් හොඳ ප්‍රතිකාරයක් ලැබෙනවා හිස් කබලට. සාමාන්‍ය සුදුසුම වෙලාව මොකද්ද කියලා කියන්නේ මේමයි. ඔව්. පොල් කිරි කියන දේ සීතලෙන්. ඔව්. සීතලයි අනිත් එක අපි එකට ඔලිව් තෙල් හරි මොන හරි ඔයිල් එකකුත් යොදනවානේ. සාමාන්‍යයෙන් පීනස අධික කෙනෙක් නම් සෙම රෝග වලට භාජනය වෙච්ච කෙනෙක් නම් මේක උදෑසන 9 සිට දහවල් 1 වගේ වෙන ටයිම් එක ඒ තමයි හොඳම වෙලාව කියලා අපි කියන්නේ. ඒ වෙලාවෙදී අර සීතල පාලනය වෙනවා. හැබැයි කොයිම මොහොතකවත් හවස 3න් පසුව නම් මේක ඔයාගේ හිස් කබලට යොදන්න එපා. ඔව්.
හරි ඔබ මේක තලා හිටිය ගර්ල්ස් ඔලි වැඩසටහන සමග ඉතින් අපි දැන් ලෑස්ති වෙන කෙටි විරාමයකට යන්නයි ආත්‍ය ලෝකයේ සමතෙක් වන්න දැන් ඔබට අවස්ථාව හෙල නිවුස් විකාශන සමාගම හා දිල් ටීවී සමග එක්ව මාධ්‍යකරණයේ පිළිබඳ මාස 3ක ප්‍රායෝගික පුහුණුවක් ලබාගෙන මාධ්‍ය ලෝකයේ සැබෑ මාධ්‍යවේදියෙකු වන්න නිවේදනය වැඩසටහන් නිෂ්පාදනය නාට්‍ය හා කෙටි චිත්‍රපට නිෂ්පාදනය රංගනය ශබ්ද පරිපාලන කැමරාකරණය ඩ්‍රෝන යානා භාවිතය විදුලි ආලෝකකරණය සැබෑ රූප වහිනි වැඩිදීක වැඩසටහන් ඉදිරිපත් කිරීමේ අවස්ථා සමග තවත් බොහෝ දේ අප සමග එක්ව සැබෑ ප්‍රායෝගික වෘත්තීය මාධ්‍යවේදියෙකු වන්න පුහුණුවෙන් පසු පිළිගත් සහතිකයන් රුපියල් ලක්ෂයක් වටිනා ත්‍රෛමාසික පුහුණුව රුපියල් 20000ක සානදායී ගාස්තුව දැන්ම ලියාපදිංචි වන්න සුවිශේෂී දක්ෂතා දක්වන සිසුන්කට දිල් ටීවී රූපවාහිනී ආයතනයේ රැකියා අවස්ථා ලෝකයේ පළමු සම උපකාරී මාධ්‍ය නිලධාරිය දිල් ටීවී නැවතත් ඔබ මේ එකතු වී සිටින්නේ ගර්ල්ස් ඔලි වැඩසටහන සමගයි. ඉතින් අපි කලින් කතා කරේ අපේ ඉසකෙස් පිළිබඳ කොහොමද අපි ආයකක් ඩැමේජ් වෙච්ච ආයකට කොහොමද අපි කරන ට්‍රීට්මන්ට් සහ කලේ එකක් කරයින් පසු අපි කොහොමද ගෙදර ඉඳන්ම කරන ට්‍රීට්මන්ට් කරන පිළිබඳව තමයි. ඉතින් මම කැමති ඔබතුමියගෙන් අහන්න කොහොමද අපි ඒ කියන්නේ අපේ ෆේස් එකට මැච් වෙන කට් එකක් කරගන්නේ. එයා කට් එකක් ඒ කියන්නේ සමහරක් වෙලාවට තියෙනවා ඒ කියන්නේ රවුම් මූණකට එයා කට් එකක් තියෙනවා. ඒ වගේම තමයි දිග මූණකට සහ මේ වගේ එක එක්කෙනාගේ මූණ වලට කොහොමද ගැළපෙන එයා කට් එකක් අප් කරගන්නේ. ඔව් වාසි. ඇත්තමන කාන්තාවකගේ රූසපුවේ ලස්සනම තැන තමයි හෙයා එක. ඒක තම ලස්සනට මේන්ටේන් කරගෙන ඒ කියන්නේ ලස්සන හෙයා කට් එකක් වගේ යොදලා ඒක පැහැපත් එකෙන් ලස්සනට තියා ගන්නවා නම් ඇත්තම महत मून बोंडिंगल එවගේම තමයි සාමාන්‍ය නලල පළල කෙනෙක් අපේ හිතමු ගොඩාක් අයගේ නලල ගොඩාක් ගැඹුරින් පේනවා. එතකොට අපි ඒ හෙයා කට් එක සකස් කරනකොට එයාගේ මුහුණේ ඒ නලලේ අර ගැප් එක පෙන්වන එක අඩු කරන්න ඕනේ. එතකොට අපිට සයිඩ් බ්‍රැන්ච් එකක් වගේ වෙන විදිහට හෙයා කට් එක යොදන්න පුළුවන්. මේ විදිහට තමයි හෙයා කට් සකස් කරගන්න ඕනේ. ඉතින් අපි දැන් කතා කරේ හෙයා කට් එක සහ හෙයා කලේ එකක් වගේම අපේ ආයකට කරන ෆැෂන් පිළිබඳ මම කැමති ඔබතුමියගෙන් අහන්න අපේ මුහුණ සහ ඒ කියන්නේ ෆේස් එක පිළිබඳ. අපි ඇත්තටම අපේ කාන්තාවක් වුණාම අපේ වැඩිම රුචිකත්වයක් දක්වන්නේ අපේ ෆේස් එකට සහ කොණ්ඩෙට. ඒ වගේම තමයි අපේ මුහුණේ. දැන් මේ මුහුණක් ඒ කියන්නේ සමහරක් වෙලාවට අපි වයිටින් ක්‍රීම් වැනි වගේ දේවල් අපේ මූණේ ආලේප කරනවා. මේ වයින් කරුවෙන් පසු අපේ මූණේ කුරුලෑ වගේ සහ බ්ලැක් හෙඩ්ස් වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. කොහොමද කුරුලෑවක් ආවට පසු සහ ඒව අට ගන්න කලින් අපි කරන ප්‍රතිකාර? එහෙමයි වාසි. ඇත්තටම අද කාලේ තරුණ ගෑන් ළමයි විශේෂයෙන් කැමති සුදු වෙන්න. ඒක දැන් අර උන්මාදයක් වෙලා තියෙන තත්ත්වෙට පත් වෙලා තියෙනවා. අපි සුදු වෙන්න ආස වුණාට අපේ ස්කින් එක අපි උපදිනකොට ලැබෙන කලයකක් අපේ ස්කින් එකේ තියෙනවා. ඒ කලයකේ පැහැය වැඩි කරගන්නවා මිසක් ඒක සුදු කරගන්නවා කියන්නේ අමුතුවෙන් අපි අපේ ස්කින් එක ඩැමේජ් කරගන්න එක තමයි සිද්ධ වෙන්නේ. ඉතින් වෙළඳ පොලේ තියෙන විවිධාකාර වූ ආලේපන ආලේප කරලිවෙලා අර ලස්සනට තියෙන ස්කින් එක පැහැපත් කරගන්නවා නෙවෙයි සුදු කරගන්න තමයි උත්සාහ කරන්නේ කාන්තාව කාන්තාව කියන ගොඩාක් මේක තියෙන තරුණ පරම්පරාව අතර. ඉතින් අපි හිතමු සාමාන්‍ය පිම්පල්ස් සාමාන්‍ය වයසත් එක්ක පිම්පල්ස් එන එක අපිට පාලනය කරන්න हॉर्मोन क्रियाकारित्व उदाहरण 15 16 वयस हॉर्मोन क्रियाकारित्व वेडी एतकोड पिंपल्स एनवत वेडी आई थिंक අපිට මුලින්ම पिंपल्स එන එක පාලනය කරන්න කියන්නේ අපි හැම පිරිසිදු තියා ගන්නවා. ඒක තමයි කළ යුතුම දේ. වැඩිපුර වතුර බොන්න ඕනේ. එතකොට අධිකව උෂ්ණාධික ආහාර වලින් වැළකෙන්න ඕනේ. ඒ වගේ පුංචි පුංචි දේවල් වලින් ඇත්තටම පුළුවන් ස්කින් එකට අර ඔය වයස දින කුරුලෑ පාලනය කරගන්න පුළුවන්. අපි කොහොමද ගෙදරදී අපේ ෆේස් එකට
කියන්නේ ක්ලීන් අප් එකක් වගේ අපි සම්පූර්ණ ක්ලීන් අප් එකක් සහ අපි බ්ලැක් හෙඩ්ස් ඒ වගේ දේවල් ඉවත් කර ගන්න නම් gederima සාදා ගන්න පුළුවන් ප්‍රතිකාර මොනවද තියෙනවා ඇත්තටම ඕ ආයුර්වේදයේ සඳහා ඕමනා තරම් જાති තියෙනවා අපිට ජීවිතේ පරිසරයෙන් අපිට හොයා ගන්න පුළුවන් ඉතින් අපි හිතමුකෝ පිම්පල්ස් එන මොහොනක් කියලා කියන්නේ වයස සාමාන්‍යයෙන් අවුරුදු 13 14 15 කියන්නේ හෝමෝන ක්‍රියාකාරීත්වය වැඩි වයසේ ඒ වයසේදී එන පිම්පල්ස් අපිට පාලනය කර ගන්න පුළුවන් නවත්තන එක නෙවෙයි අපි කියන්නේ පාලනය කර ගන්න එතකොට අපිට පුළුවන් gederදී ඒ සඳහා අපි හිතමු ක්ලීන් අප් එකක් කරනවා කියලා ක්ලීනප් එකට ඇත්තටම අත්‍යවශ්‍ය කොටස් කීපයක් තියෙනවා මුලින්ම අපේ ෆේස් එකට මුලින්ම අපි කරන්නේ මොනවද ඒ කියන්නේ ක්ලීනප් එකකට කලින් මොනවාරි ඒ කියන්නේ ඊට කලින් අපි මූණ හොඳට පිරිසිදු කර ගන්න ඕනද අපි ඒක පොඩ්ඩක් අපි බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයන් මෙහෙමයි ඒක තමයි මම කිව්වේ අධියර කීපයකින් යන්න ඕනේ ක්ලීනප් එකක් හෝ ෆේෂල් එකක් යනකොට මුලින්ම අපි අනිවාර්යෙන් අපේ ස්කින් එක කියන්නේ ෆේස් එක පිරිසිදු කර ගන්න ඕනේ අපි නැචරල් දෙයක් අපිට පුළුවන් ගෙදරදී පොල් වතුර කියන්නේ අපි නිතර භාවිතයට ගන්න දෙයක් නේ කොහොමද තියෙනවනේ හැබැයි කවදාකවත් ගෘහණී තරුණ දරුවෙක්වත් දන්නේ නැහැ මේ පොල් වතුර කියන්නේ අපේ ස්කින් එකට රත්තරන් හා සමාන දෙයක් කියලා. ඉතින් මේ අහක දාන පොල් වතුර ටික අපිට හොඳ ටෝන එකක්. ඇත්තටම ස්කින් එක. ඒ වගේම හාල් කරලා අපි ඉවත් කරනනේ වතුර. ඒක හොඳ ටෝන එකක්. එතකොට සමන් පිච්ච මල් තියෙනවා. සේපාලිකා මල් තියෙනවා. අපිට ඒ දේවල් වතුරකට දාලා රයක් පිඟින්නට තියලා පහුවදා ඉවත් කරලා ගන්නවා කියන ටෝන එකක්. ඒ වගේම තමයි අයිලාට අපිට ක්ලෙන්සර් එකක් ඕනේ වෙනාම පිරිසිදු කරන්න. එතකොට අපි ක්ලෙන්සර් එකකට ගන්න පුළුවන් පිපිඤ්ඤා කියන්නේ අපි කවුරුත් කනවනේ. සමහරවිට අපි ආසයි සීතල පළතුරක් අර ගන්නත් පුළුවන් එළවලු කැටිට ගන්නත් පුළුවන් එතකොට අපි පිපිඤ්ඤ අරගෙන අපිට පුළුවන් පිපිඤ්ඤ මදෙත් එක්ක මේක බ්ලෙන්ඩ් කරගන්න හැබැයි වතුර මිශ්‍ර කරන්නේ නැහැ ඒ බ්ලෙන්ඩ් කරලා ගන්න ඒ ජූස් එක හොඳ ක්ලෙන්සර් එකක් ඒක වගේ අපිට සාමාන්‍ය පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේම ඊළඟට අපිට ඕන වෙනවා ස්ක්‍රබ් එකක් ස්ක්‍රබ් එක දිනා ස්ක්‍රබ් එක දිනා අපි සාමාන්‍ය දුරට පාවිච්චි කරන්නේ ස්ක්‍රබ් අපිට හදා ගන්න පුළුවන් මොකද පිම්පල්ස් එනවා සාමාන්‍ය පිම්පල්ස් ඇවිල්ලා තියෙනවා ඒ වගේ වෙලාවකදී අපි කරන්නේ ස්ක්‍රබ් එක සාමාන්‍යයෙන් කැට ගතියකින් තොරව. ඒ කියන්නේ අතට අල්ලනකොට මුදු ගතියක් දැනෙන ස්ක්‍රබ් එකක් තමයි පිම්පල් සහිත කෙනෙකුට අපි භාවිත කරන්න ඕනේ. එතකොට අපිට පුළුවන් ස්ක්‍රබ් එකක් හැටියට සීනි. උඩටම කුඩු වෙච්ච සීනි අරගෙන ඒකට දෙහිඹුල් චුට්ටක් මිශ්‍ර කරලා මීපැණි ටිකක් මිශ්‍ර කරලා ඒක තලපයක් වගේ අරගෙන ස්ක්‍රබ් එකක් කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕනේ කැට ගතිය ඉවත් වෙච්ච සීනි. කුඩු සීනි කියලා කියන්නේ අන්න ඒ වගේ දෙයක්. ඊට පස්සේ පැක් එකක් අවශ්‍ය වෙනවා අනිවාර්යයෙන්ම අපි කැටි විරාමයකට ගිහිල්ලා ඇවිල්ලා ඊටු ටික නැවතත් කතා කරු ඉතින් ඔබ මේ එකතු වෙයි සිටින්නේ ගර්ල්ස් ඔන්ලි වැඩසටහන සමගයි ආස හිතන හිනේ හැබැයි කරගන්න පිණි මුතු වගේ සෙලරු ගෙත්තම් කරන්න ඔයාට අපේ නවස්ථාවක් ගීත වීඩියෝ වලට පිණි සිටින්න කැටි චිත්‍රපට වල රඟපාන්න ඒ නාට්‍ය වල රඟපාන්න ඔයාටයි මේ අවස්ථාව ඔයා දක්ෂයි නම් හැඩකරයි කියලා ඔයාට හිතෙනවා නම් මේ දැන්ම අපිට කතා කරන්න साधा खारे अभी කොහොමද අපි මේ ස්ක්‍රබ් එක සාදා කරන ආකාරය? ඒ කියන්නේ අපි හැමෝගෙම එකම ස්ක්‍රීන් එක නෙවෙයි තියෙන්නේ. ඒ කියන්නේ අපිට ඔයිඩි ස්කින් එකක් තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි වේදිච් ස්කින් එකක් තියෙන ගොන. කොහොමද අපි මේක තෝරගන්නේ? වාසිය මෙහෙමයි. ඇත්තටම අපි මේ බියුටි සෙස්ට්‍රේ තියෙන අපි ස්කින් එක හඳුනගන්නේ නැතුව කිසිම ස්කින් එකකට අපි ට්‍රීට්මන්ට් එකක් කරන්නේ නැහැ. අනිවාර්යෙන්ම අපි අපේ ක්ලයන්ට් ගේ ස්කින් එක ඉස්සල්ලාම ඒක පිටුම් ෆේෂල් එකකට එනවා කියලා අපි ඉස්සල්ලාම කරන්න ඕනේ අපි ක්ලයන්ට් ගේ ස්කින් එක හඳුනගන්න ඕනේ. ඒකට අපිට සාමාන්‍ය සලෝන් ඔන්ලයින් ඇනලයිසස් මැෂින් තියෙනවා. එහෙම නැති වුණත් අපිට සාමාන්‍ය ගෙදරදී අපි ගොඩාක් කස්ටමර්ස්ලට කියලා තියෙනවා ඔයාලා ඔයාලගේ ස්කින් එක ගැන දැනුවත් වෙන්න. මොකද අපි හිතමු ඔයිලි ස්කින් එකක් කියලා අපිට ගෙදරදීම පුළුවන් මේ ඔයිලි ස්කින් එක ටෙස්ට් කරගන්න. මොකද සාමාන්‍යයෙන් අපි කිසිම ආලේපනයක් ආලේප නොකර රාත්‍රී නිින්දකට පසුව පිරිසිදු ටිෂුව එකක් අරගෙන අපේ සාමාන්‍යයෙන් ඒරියා එකේ මෙන්න මේ කට දෙපැත්ත නළල කියන්නේ ඔයිලි ගතිය වැඩිපුර පෙනෙන ස්ථාන. අපිට පුළුවන් ටිෂුව එකක් තියලා උදේ නැගිට ගමන්ම ටිෂුව එකක් තියලා තද කරපුවාම අර සාමාන්‍ය රටකජු වල තෙල් ගතියක් පෙන්වන්නේ අපි කොලේ ගොතපුවාම අන්න ඒ වගේ තෙල් ගතියක් පෙන්වනවා ටිෂුව එකේ. ඒ කියන්නේ අපේ මේ ඒරියා එකේ ඔයිලි ගතිය තියෙනවා නම් තමයි එහෙම පෙන්වන්නේ. එහෙම ස්කින් එකක් අපි අනිවාර්යෙන් කියලා මේක ඔයිලි සහිත ස්කින් එකක් කියලා. ඊට පස්සේ ඩ්‍රයි ස්කින් එකක් අපිට දුටු පමණින් තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි කෙනෙක්ව බලපු ගමන් අපි දන්නවා එයාගේ ස්කින් එක ඩ්‍රයි.
සමහරට මෙහෙම වෙන්න පුළුවන්. අපි හිතමු අධික උෂ්ණත්වයේ තියෙන දේශගුණයක ඉන්න කෙනෙක් කියලා. ඒ වගේ කෙනෙක්ගේ අපිට පාට තීරණය කරන්න බෑ මෙයාගේ මේ ස්කින් එක ඩ්‍රයි කියලා. ඒ වගේම ඔයිලි ඩ්‍රයි දෙකම මිශ්‍ර වුණු ස්කින් තියෙනවා. එතකොට අපි ඒක සාමාන්‍ය හමක් කියලා කියනවා. එක්ක ඔයිලි ඩ්‍රයි දෙකම මිශ්‍රිත සමකට අපි ප්‍රතිකාර කරන විදි තියෙනවා. එතකොට තව තියෙන කම්බිනේෂන් ස්කින් කියලා. ඒ කියන්නේ ඩැමේජ් වෙච්ච ස්කින්. එක්ක පිම්පල්ස් ඇවිල්ලා එහෙම නැත්නම් මොනවා හරි බ්ලීචින් නනමන පාවිච්චි කරලා ඒ කියන්නේ මොනවා හරි ආසාදනය සිදු වෙච්ච ස්කින් තියෙනවා. එතකොට පිම්පල්ස් ස්කින් තියෙනවා. ඒ වගේ අපිට ස්කින් ගොඩාක් වෙන් කරන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඇත්තටම වාසිය ස්ක්‍රබ් එකක් කියන්නේ අනිවාර්යෙන් ස්කින් එක තෝරගෙන කළ යුතු දෙයක්. ඔව්. මොකද පිම්පල්ස් ස්කින් එකකට අපිට අධික හાર્ඩ් ගතියකින් යුතු ස්ක්‍රබ් එකක් කරන්න බෑ. මොකද අපි කරන්නේ තෙරපීම. හැමමත තෙරපීමක් කරලා තමයි අපි අර මැරුණු සම ඉවත් කරන්නේ. එතකොට අනිවාර්යෙන් ඒ වගේ ස්කින් එක හඳුන ගන්න නැතුව අපි ට්‍රීට්මන්ට් එකක් කළ යුතු නැහැ. සුදුසු නැහැ. ඔව්. එතකොට ඔබතුමීට කියන්න පුළුවන්ද කොහොමද කියන කෙටි හැඳින්වීමක් කරන්න පුළුවන්ද කොහොමද පිම්පල්ස් තියෙන ෆේස් එකට අපි ස්ක්‍රබ් එකක් සාදා ගන්නවා නම් සාදා ගන්න අපි ගෙදරදීම හිතමු අත්‍තරම ගෙදරදී අපි පිම්පල් ස්කින් එකකට කරනවා නම් ස්ක්‍රබ් එකක් කරනවා නම් මම අර කිව්වා වගේ අනිවාර්යයෙන්ම සිහින් ගතිය කියන්නේ අතට තදට නොයල් නොදැනෙන ගතියක් තියෙන්න ඕනේ ස්ක්‍රබ් එකේ මුතු ස්ක්‍රබ් එකක් සිද්ධ වෙන්න ඕනේ. ඒකට තමයි මංගේ සීනි අරගෙන හොඳට බ්ලෙන්ඩ් කරන්නේ. සීනිත් එක්ක තව මොනවා හරි මිශ්‍ර වෙන්න පුළුවන්. දෙහි පුළුවන්. අපිට යන යෝගට් එකක් මිශ්‍ර කරන්න පුළුවන්. අතර මේකේ සොෆ්ට් ගතියක් නෙන්නේ. ඒක කරලි වෙලා තමන්ට කැමති ආකාරයට තමන්ට කියන්නේ තමුගේ ස්කින් එක දැන් ඩ්‍රයි ස්කින් එකක් කියලා බෙදමුකෝ. ඒ වගේ වෙලාවට යෝගට් එකක් දානවා කියන්නේ හොඳ ඔයිලි ගතියක් එනවා. මී පැණි දෙහි කියන්නේ කොහොමවත් තෙතමනේ ආරක්ෂා කරන දේවල්. දැන් අපි කතා කරන්නේ පිම්පල්ස් තියෙන ස්කින් එකකට ස්ක්‍රබ් එකක් සාදා ගන්න ආකාරය. එතකොට ඒවට අඩංගු වෙන ද්‍රව්‍ය තමයි දෙහි අපිට දෙහි චුට්ටක් මිශ්‍ර කරන්න පුළුවන් මී පැණි කියන්නේ අත්‍යවශ්‍ය දෙයක් අපේ ශරීරයට මී පැණි ටිකක් පුළුවන් යෝගට් එකක් නම් තවත් එතමනේ ආරක්ෂා කරනවා ඊට පස්සේ සීනි හොන්දට බ්ලෙන්ඩ් කරලා කුඩු කරගත්ත සීනි අපිට භාවිත කරන්න පුළුවන් ස්ක්‍රබ් එකකදී එතකොට ඔයිලි වගේ ස්ක්‍රින් එකකට ඔයිලි ස්ක්‍රින් එකකට ඇත්තටම ඔයිලි ස්ක්‍රින් එක නම් දෙසරයක් හිතන්න වෙනවා මොකද ඔයිලි ගතිය වැඩි වෙන නිසා කොයිම මොහොතකවත් යෝගට් මිශ්‍ර කරන්න එපා අපිට ඒකට අපිට භාවිත කරන්න පුළුවන් මී පැණි කියන්නේ සාමාන්‍යයෙන් ඇත්තටම ඕනම ස්කින් එකකට ගැලපෙන දෙයක් මී පැණි අපිට ඕන ස්කින් එකකට ගන්න පුළුවන් අපි ඒ වෙලාවට සාමාන්‍ය සීනි බ්ලෙන්ඩ් කරලා අරගෙන දෙහි ටිකක් දාලා ඉවරලා මී පැණි චුට්ටක් මිශ්‍ර කරලා ගන්න පුළුවන් ස්ක්‍රබ් එකට හැබැයි යෝගට් භාවිත කරන්න එපා තවත් ඔයිලි ගතිය වැඩි කරන්න ඩ්‍රයි ස්කින් එකකට සාදා ගන්න ඩ්‍රයි ස්කින් එකට ඔය ටිකම අපිට භාවිත කරන්න පුළුවන් මොකද ඔයිලි ගතියක් අපිට පෙන්වන්න ඕනේනේ එතකොට යෝගට් එකකුත් පුළුවන් භාවිත කරන්න ඔව් ඉතින් කාන්තාවගේ ඇත්තටම වැදගත් වෙන්නේ ෆේස් එක ඒ කියන්නේ මුහුණ ඉතින් මේ දේවල් පිළිබඳව ඔන්න ඔබට අපේ විශාරද ඉන්දිකා මහත්මිය යම් යම් කිසි දේවල් ගෙදරදී සාදා ගන්න පුළුවන්. ඉතින් ඔබටත් ගෙදරදීම ලේසි විදියට සාදා ගන්න පුළුවන් ස්ක්‍රබ් එකක් පිළිබඳව තමයි අපේ ඉන්දිකා මහත්මිය සඳහන් කරේ. ඉතින් අපි මේ පිළිබඳ වැඩිදුරටත් කතා කිරීම සඳහා අපි කෙටි විරාමයකට ගිහිලෙමු. අවකාශයේ ටීවී අඩුව පුරවාලමේ නිල් අහසේ රෝසිත්තම් බවන්නට අප සූදානම්. ඔයාට සීන කියන සිත්තරාවේ දිල් ටීවී ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ ඩිජිටල් රූපවාහිනී ප්‍රවර්තකයා. ෆ්‍රී සෙට් සමග එක්ව මුළු සමස්ත ආසියාව මහා ශ්‍රී ලංකාව පුරා නාලිකා අංක 30 ගෙන් මේ දැන් ඔබේ ආලින්දයේ ඔබේ ප්‍රදේශයට දැන් දිල් ටීවී ලෝකේ පළමු සම උපකාරී මහජන රූපවාහිනී දිල් ටීවී කෙලනිවුස් විකාශන සමග දිල් ටීවී ඉතින් නැවතත් ඔබ මේ එකතු වී සිටින ගර්ල්ස් ඔන්ලි වැඩසටහන සමග අපි කතා කරේ ස්ක්‍රබ් එකක් සාදා ගන්න ආකාරය. ඉතින් මම කැමති ඔබතුමියගෙන් අහන්න ස්ක්‍රබ් එකෙන් පස්සේ අපි සාදා ගන්න පැක් එකක්. කොහොමද මේ පැක් එකත් අපි ඩ්‍රයිලි ස්කින් එකට සහ ඔයිලි ස්කින් එකට සාදා ගන්න. ඒ වගේම පිම්පල් ස්කින් එකට. ඔව් වාසිය ඇත්තටම පැක් එක කියන්නේ ෆේෂල් එක අනිවාර්ය අංගයක්. ඒක අත්‍යවශ්‍යයි. මොකද අපි ඔච්චර අර මේ එක දිගටම ට්‍රීට්මන්ට් එක කරගෙන ඉන්න මගින් නැවතුම වගේ වෙනවා පැක් එකක් නොදැම්මොත්. ඒක නිසා අනිවාර්යෙන් අපි පැක් එකක් යූස් කරලා යුතුමයි. අපි පැක් එකක් අපි කිතමු ගෙදර දිහදා ගන්නවා කියලා අපි හිතමු ඔයිලි ස්කින් එක. ඔයිලි ස්කින් එකකට හොඳටම හොඳයි අපිට කඩලපිටි. ඔව්. කඩලපිටි කියන්නේ ඔයිලි ගැතේ පාලනය කරන පිටි වර්ගයක්. අපිට පුළුවන් කඩලපිටි ටිකක් අරගෙන ඒකට හැබැයි මෙහෙමයි කඩලපිටි නිකම්ම අපිට මිස් කරන්න තලපයක් විදිහට අපි හදා ගන්න ඕනේ අනිවාර්යෙන්ම පැක් එකක් කියන්නේ තලපයක් විදිහට හදාගත යුතු දෙයක්. එතකොට අපිට පුළුවන් පැක් එකට මී පැණි ටිකක් දෙහි චුට්ටක් මිශ්‍ර කරලා හැබැයි යෝගට් දාන්න එපා. ඒකට අපිට පුළුවන් මිශ්‍ර කරන්න දෙහි අඹුල් ටිකක්. දෙහි. ඒ විදිහට මිශ්‍ර කරලා තලපයක් ආකාරයට සකස් කරලා ඇස් වටා නැතුව අනිත් ඒරියා එකේම අපිට පුළුවන් ආලෙප කරන්න. ඒ කරලා අනිවාර්යෙන් විනාඩි 20ක කාලයක් තිබිලා
අපි ඒ කියන්නේ සිසිල් වතුරෙන් සෝදා ඉවත් කළ යුතු. අපි දැන් කතා කරේ ඔයිලි ස්කින් එකට සාදා ගන්න පැක් එකක්. ඊට පස්සේ මම කැමති ඩ්‍රයි ස්කින් එකට සාදා ගන්න. අපිට ඩ්‍රයි ස්කින් එකකට ගන්න පුළුවන් සාමාන්‍යයෙන් වෙළඳපොලේ තියෙන මුල්තානි මිට්ටි කියලා දේශීය ඖෂධ. ඒ කියන්නේ අපේ ඖෂධ කඩවල මුල්තානි මිට්ටි කියලා වෙලා පවුඩර් එකක් ගන්න එක මැටි විශේෂයකින් සකස් කරපු දෙයක්. අපිට පුළුවන් ඩ්‍රයි ස්කින් එකකට මේකෙන් ටිකක් අරගෙන යෝගට් එකක් මිශ්‍ර කරලා දෙහිය මුල් ටිකක් මී පැණි ටිකක් ඒ වගේ දේවල් මිශ්‍ර කරලා වෙලා සාදා ගන්න පැක් එකක් මොනට ආලිප කරන්න පුළුවන්. මම කැමති ඔබතුමියගෙන් අහන්න කාන්තාවන්ට විශේෂ වූ දෙයක් තමයි ඇස් වටා කළු වීම. මේ පිළිබඳ අපි කොහොමද අපේ බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයන්ව දැනුවත් කරන්නේ? ඇත්තටම හැම කාන්තාවකටම තියෙන ගැටලුව. මේකට හේතු කීපයක් තියෙනවා වාසි. නිදිවරනවා කියන එක සාමාන්‍ය කාන්තාවන්ට ඒක අනිවාර්යෙන් වෙන දෙයක් නෙවෙයි. නිදිවරන කාන්තාවකගෙත් ඇස් වටා කළු වෙන්න පුළුවන්. අපි හේතුව දැනගෙන ඉන්න ඕනේ මොන හේතුවක් මතද මේ ඇස් වටා කළු වෙන්නේ කියලා. ඒ වගේම අධික මේ ඒ කියන්නේ අධික නිදිවැරීම එක හේතුවක් අධිකව වෙහසීම තව හේතුවක්. ඇස් වෙහසනවා කියන්නේ පාඩම් කරනවා ටීවී එක දිහා වගේ මොනවා හරි බලාගෙන ඉන්නවා ඒ වගේ වෙලාවටදී අනිවාර්යෙන් ඇස් වෙහසෙනවා. ඒ වගේම තමයි මානසික ආතතිය. මේක ගොඩක් කාන්තාවන්ට තියෙන දේ. මානසික ආතතිය තියෙන කෙනෙක් අනිවාර්යෙන් ඇස් වටා කළු වීමක් සිද්ධ වෙනවා. එතකොට ඒකට කරන ප්‍රතිකාර තියෙනවා අපිට නිවසේදී කරගන්න පුළුවන් සරල ප්‍රතිකාර තියෙනවා. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් තේ බීම තේ කොළ රොඩු ටික විසි කරනවා නිවාසේ. ඕක නෑ හැමතැනම කරන්නේ. ඉතින් තේ රොඩු වලින් අපේ ඇස් වලට ඇත්තටම ලොකු ප්‍රතිකාරයක් අපිට කරන්න පුළුවන්. අපිට පුළුවන් මේ ඉවත දමන තේ රොඩු ටික අයිස් වතුරේ පොඟවල තියලා විනාඩි 20 කතර කාලයක් ඇස් වටා තබාගෙන කියන්නේ බෑග් එක පිටින්ම තියාගෙන විනාඩි 20කින් පස්සේ ඉවත් කරනවා නම් ඒක එක ප්‍රතිකාරයක්. ආය අපිට පුළුවන් මින්ට් කොළ කියලා අපි අහලා තියෙනවනේ. මින්ට් කොළ කියලා තියෙනවා. ඒ මින්ට් කොළ ටිකක් කඩලා වතුරට දාලා ඉවරලා ඒකත් අපිට ඇස් වටා සෝදන්න එහෙම ගන්න පුළුවන්. ඒ වගේම පිපිඤ්ඤපති. අපි කවුරුද දන්නේ සීතකරණේ තබාගත්තු පිපිඤ්ඤපති දෙකක් ඇස් වටා තියාගෙන ඉන්න පුළුවන් නම් ඒකත් ප්‍රතිකාරයක්. තව පුළුවන් අයිස් බෑග් එකක් සකස් කරගෙන අයිස් බෑග් එකක් තෙහෙට්ටුව නිවෙනවා අයිස් බෑග් එකක් වගේ පාවිච්චි කරනකොට අයිස් බෑග් එකක් ඇස් වටා තියාගෙන ඉන්න පුළුවන්. ඒ වගේ සරල ප්‍රතිකාර තියෙනවා. ඔව්. ඉතින් අපි කතා කරේ අපේ ෆේස් එකේ අපි කතා කරා පැක් එකක් සාදා ගන්න ආකාරය සහ ස්ක්‍රබ් එකක් සාදා ගන්න කොහොමද ඒ වගේම තමයි ඇසයට අඳුරු ගතිය හැදුනායින් පස්සේ අපි ඒකට කරන ට්‍රීට්මන්ට්. ඉතින් අද අපි කතා කරේ ඔයගොල්ලොත් එක්ක අපේ ඉසකේ සහ අපේ මූණ පිළිබඳ ගැටලු තමයි. ඉතින් අපි මේ පිළිබඳ වැඩිදුරටත් කතා කිරීම සඳහා අපි කෙටි විරාමයකට ගිහලෙමු. අවකාශයේ ටීවී අඩුව පුරවාලමේ නිල් අහසේ රෝසිතම් බවඩට අප සූදානම්. ඔයාට සිහින කියන සිත්තරාවේ දිරි ටීවී ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ ඩිජිටල් රූපවාහිනී ප්‍රවර්තකයා. ෆ්‍රී සෙට් සමග එක්ව මුළු සමස්ත ආසියාව මහා ශ්‍රී ලංකාව පුරා නාලිකා අංක 30ගෙන් මේ දැන් ඔබේ ආලින්දයේ ඔබේ ප්‍රදේශයට දැන් දිරි ටීවී ලෝකේ පළමු සම උපකාරී මහජන රූපවාහිනිය දිරි ටීවී හෙළනිවස් විකාශන සමග දිල් ටීවී. ඉතින් නැවතත් ඔබ මේ එකතු වී සිටින ගර්ල්ස් ඔලි වැඩසටහන සමග අපි කතා කරේ ස්ක්‍රබ් එකක් සාදා ගන්න ආකාරය. ඉතින් මම කැමති ඔබතුමියගෙන් අහන්න ස්ක්‍රබ් එකෙන් පස්සෙ අපි සාදා ගන්න පැක් එකක් කොහොමද මේ පැක් එකත් අපි ඩ්‍රයි ස්කින් එකට සහ ඔයිලි ස්කින් එකට සාදා ගන්න. ඒ වගේම පිම්පල් ස්කින් එකට. ඔව් වාසිය ඇත්තටම පැක් එක කියන්නේ ෆේෂල් එක අනිවාර්ය අංගය. ඒක අත්‍යවශ්‍යයි. මොකද අපි ඔච්චර අර මේ දෙක දිගටම ට්‍රීට්මන්ට් එක කරගෙන ඉන්නවා මගින් නැවතුව වගේ වෙනවා පැක් එකක් නොදැම්මොත්. ඒක නිසා අනිවාර්යෙන් අපි පැක් එකක් යූස් කරල යුතුමයි. අපි පැක් එකක් අපි කිතමු ගෙදර දිහදා ගන්න කියලා අපි හිතමු ඔයිල් ස්කින් එක. ඔයිල් ස්කින් එකකට හොඳටම හොඳයි අපිට කඩල පිටි. ඔව්. කඩල පිටි කියන්නේ ඔයිලි ගැතේ පාලනය කරන පිටි වර්ගයක්. අපිට පුළුවන් කඩල පිටි ටිකක් අරගෙන ඒකට හැබැයි මෙහෙමයි කඩල පිටි නිකම්ම අපිට මිස් කරන්න තලපයක් විදිහට අපි හදා ගන්න ඕනේ අනිවාර්යෙන්ම පැක් එකක් කියන්නේ තලපයක් විදිහට හදාගත යුතු දෙයක්. එතකොට අපිට පුළුවන් පැක් එකට මී පැණි ටික දෙහි චුට්ටක් මිශ්‍ර කරලා හැබැයි යෝගට් දාන්න එපා. ඒකට අපිට පුළුවන් මිශ්‍ර කරන්න දෙහි අඹුල් ටික. දෙහි. ඒ විදිහට මිශ්‍ර කරලා තලපයක් ආකාරයට සකස් කරලා ඇස් වටා නැතුව අනිත් ඒරියා එකේම අපිට පුළුවන් ආලිප කරන්න. ඒ කරලා අනිවාර්යෙන් විනාඩි 20ක කාලයක් තිබිලා අපි ඒ කියන්නේ සිසිල් වතුරෙන් සෝදා ඉවත් කළ යුතු. අපි දැන් කතා කරේ ඔයිලි ස්කින් එකට සාදා ගන්න
मुलतानी मिट्टी देशीय औषधि औषध कड़वल मुलतानी मिट्टी पाउडर मेटीन सकस अब पुलवा ड्रई स्कट मेकिंग टीका कर मिस्टर कर दिय्य बोल टीका मिस्टर कर මම කැමති ඔබතුමියගෙන් අහන්න කාන්තාවන්ට විශේෂ උදයක් තමයි ඇස් වටා කළු වීම. මේ පිළිබඳ අපි කොහොමද අපේ බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයන්ව දැනුවත් කරන්නේ? ඇත්තටම හැම කාන්තාවකටම තියෙන ගැටලුව. මේකට හේතු කීපයක් තියෙනවා වාසි. නිදිවරණය කියන එක සාමාන්‍ය කාන්තාවන්ට ඒක අනිවාර්යෙන් වෙන දෙයක් නෙවෙයි. නිදිවරණ කාන්තාවකගේ ඇස් වටා කළු වෙන්න පුළුවන්. අපි හේතුව දැනගෙන ඉන්න ඕනේ මොන හේතුවක් මතද මේ ඇස් වටා කළු වෙන්නේ කියලා. ඒ වගේම අධික मे अधिक निधि वरी मेक हेतु अधिक मेहसीम तव हेतु ये स्वेहसन पाड़ करीवी मनोहर बलावे अनिवार्य स्वेहसन ये तम मानसिक आततीय का मानसिक आततीय तीन के अनिवार्य फलवीम सिद्धवे सरल प्रतीकार ट्रीटमेंट इतनी कथा करे इसके सह अपे मून पीनी बंद गैटल मेदर वेडिंग වැඩි දුර කතා කිරීමත් සඳහා අපි පුංචි බේකේකට ගිහිල්ලෙමු. මොකද වෙඩින් එක කරන්නද ලෑස්තිය? මොකක්ද ප්‍රශ්නේ? බංගල උත්සවයේ ඡායාරූප ගන්න එක වීඩියෝ කරන එක ගැටලුවක්ද? ඉතින් ඔයාට පුළුවන් අපිට කතා කරන්න. මාත්‍යාත්මක විශ්වාසයෙන් ඔයාගේ මංගල උත්සවය අපිට කියලා රුසිතම් ගෙත්තම් කරගන්න. අධිතාක්ෂණ කැමරා, ඩ්‍රෝන යානා භාවිතය, ප්‍රවීණ කැමරා ශිල්පීන් ඔක්කොටම වඩා හෙළ නිවුස් වගකීම, ඡායාරූපකරණයේ සිට ඇල්බම් නිර්මාණය, වීඩියෝ කරණය දක්වා සියලු දේ වෙන්. ලෝකයේ පළමු සම උපකාරී මහජන රූපවාහිනිය දිල් ටීවී නැවතත් ඔබ එකතු වී සිටිනේ ගර්ල්ස් ඔන්ලි වැඩසටහන සමග අපි අවසානයේ කතා කරේ පැක් එකක් සාදා ගන්න ආකාරය මම කැමති ඔබතුමියගෙන් දැනගන්න අපි ෆේෂල් එකක් පියවරින් පියවර කොහොමද प्रतिपाल अभी साइंस प्रथम यूज कर स्क्रबिकारोन स्किन इट पास अभी हिमालय कर गिदर दिखरगा අපිට බලන්න සාමාන්‍ය මේ දවස්වල අනිවාර්යෙන් අපි හුමාලයේ අල්ලනවානේ ඒ විදිහට සාමාන්‍ය විදිහට වතුර උණු වතුර කෝප්ප එකකින් හුමාලයේ මුහුණට අල්ලගෙන සාමාන්‍යයෙන් ස්කින් වල ගොඩාක් අයගේ බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් කියන එක අනිවාර්යෙන් තියන අය ඉන්නවා. ඉතින් ඒ වගේ දෙයක් ඉවත් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ ස්ටීම් කිරීමෙන් පසුව තමයි අපි ඒක කළ යුතු. මොකද ස්කින් එකේ අර මුදු ගතියක් ඇති වෙනවා අපි මේ ස්ටීම් කරාට පස්සේ. එතකොට අපි හිතමු දැන් ඇත්තටම අපි කිව්වේ නැහැනේ මේ බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් ඉවත් කරගන්නේ කොහොමද කියලා. අපිට gederedi කරන්න පුළුවන් හරිය සරල ප්‍රතිකාරයක් තියෙනවා. පොල් කටු අඟුරු කියන්නේ ඇත්තටම මේ
හොඳටම හොඳ black heads white set ඉවත් කරන පොල් කටු අඟුරු හොඳින් පුච්චලා කුඩු කරගත්තු උණු වෙන්නේ නෙවෙයි හොඳට පුච්චලා කුඩු කරගත්තු නියුණු අලු අපි පෙනේරකින් සිහින් වෙන්න හලා ගන්නවා අපිට පුළුවන් ඒකට මිශ්‍ර කරන්න කස්තුරිකා මේ පෙනේ ටික ඒ කරලා තලපයක් වගේ හැදලා අපි හිතමු මේ නහය වටේ තියෙන ගොඩක් දුරට හැදෙන්නේ නහය වටේ තමයි black heads කියන එක white heads කියන එක අපිට පුළුවන් නහය වටේ ආලේප කරන්න ආලේප කරලි වෙලා එතකොට ගම් එකක් වගේ ඇලෙනවා ඊට පස්සේ සාමාන්‍ය විනාඩි 20ක් 25ක් වගේ කාලෙකින් පස්සේ අපිට මේක කලවල ඉවත් කරන්න පුළුවන් දැන් අපි ගොඩක් දුරට වෙඳපලේ තියෙන black heads white heads remove කරන ක්‍රීම් එකෙන් සිද්ධ වෙන්නේත් ඔය වගේම දෙයක් තමයි වාසි. ඉතින් ඒ විදිහට අපිට ඉවත් කරගත්තට පස්සේ මේ ප්‍රශ්නෙත් විසඳෙනවා. black heads white set ඉවත් වෙලා. ඉතින් ගෙදරින්දම මේක සරලව කරන්න පුළුවන් ප්‍රතිකාරයක්. ඊට පස්සේ අපි massage එකක් කළ යුතුයි. මොකද skin එකේ තරුණකම රැකෙන්නේ රුධිර ගමනාගමනේ ක්‍රමවත් වෙන්නේ මේ massage එක. ඉතින් massage එක ගැන අපි කතා නොකලට massage එක අනිවාර්යයි clean up එකේදී වගේම patient එකේ. ඉතින් අපිට ගෙදරදිත් ඒකටත් කරන්න පුළුවන් දෙයක් තියෙනවා. පොල් තෙල් කියන්නේ හොඳටම හොඳ ඒ කියන්නේ skin එකට හොඳ glow එකක් දෙන massage එකක්. පිරිසිදු පොල් තෙල්. පිරිසිදු පොල් තෙල්. ගෙදර හිඳගත්තනම් වඩා සුදුසු නැත්නම් අපි සුදු පොල් තෙල් ඒකට අපි olive oil යොදා ගන්න පුළුවන්. olive oil පුළුවන්. මෙහෙමයි වාසි skin එක ගොඩාක් දුරට අපි විශ්වාස කරන දෙයක් තමයි ඔලිව් ඔයිල් කියන්නේ ස්කින් එකට ඇබ්සෝල්බ් වෙන දෙයක්. එතකොට ඉක්මනට ඩ්‍රයි වෙන ගතියක් එනවා. ඔලිව් ඔයිල් දැන් අපි හිතමු කැලලක් තියෙනවා කියලා. අපි කැලලට ඒක ආලේප කරන්න ඒක කැලල මකා ගන්න. එතකොට ඒක ඇබ්සෝල්බ් වෙනවා කියන එක අපි දන්නවනේ. ඒ වගේ ඔයිල් සාමාන්‍ය ඔලිව් ඔයිල් එපා කියනවා නෙවෙයි මම. ඊට වඩා හොඳයි සුදුසුම දෙයක් තමයි පොල් තෙල්. පොල් තෙල්. පොල් තෙල් තල තෙල් හොඳ මසාජ් එකක් එකෙන් මසාජ් ඔයිල් එක අපිට සුදු පොල් තෙල් ටිකක් ගත්තා අපි සාමාන්‍ය මසාජ් කරනකොට අපි දැනුවත් වෙන්න ඕනේ මේ ප්‍රෙෂර් පොයින්ට් 12ක් අපේ මූණේ තියෙනවා ඒ 12 ආවරණය වෙන විදිහට තමයි අපි මසාජ් කරන්නේ හැබැයි ඉතින් මිනසේ ඉන්න කෙනෙකුට නම් ඔක ගැන දැනුමක් නැති වෙන්න පුළුවන් ඒ තමුන්ට තේරෙනෝනේ මම ස්කින් එක පල්ලෙහාට ඇද්දොත් පහතට ඉල්ලන අපි ඒකන ආකාරයේ පොඩ සාමාන්‍ය හැම මොහොතකම මේක උඩු අතට වෙන්න ඕනේ අපි මේ ඩබල් චින් තියනවා කියලා ඒක මේක හැමතිස්සෙම මෙහෙට තෙරපීමක් ගන්න ඕනේ මේක මෙහෙට කරන්න බෑනේ අපි එතකොට අපි අතත් උරු නැහැනේ ඒ වගේ මෙතන මේ මේ අපේ මේ මේ නාසය වටා තියෙන තැනු මෙහෙම උඩු අතට මොකද අපේ මේ ස්කින් එක සෑදෙච්ච ක්‍රමයක් තියෙනවා ඒ කියන්නේ මේක ෆේෂල් එක කරන්න කලින් කරන මසාජ් එකක්ද අපි ෆේෂල් එක කරගෙන යනකොට කියන්නේ අපි සාමාන්‍ය ස්ක්‍රබ් එකෙන් පස්සුව තමයි අපි ස්ක්‍රබ් එක කරා ස්ටිම් කරා බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් ඉවත් කරගත්තා ඊට පස්සේ තමයි අපි මසාජ් එක මසාජ් ඔව් ඒ අතර අනිවාර්යයෙන්ම මතක තියාගන්න උඩු අතට තමයි හැම මොහොතකම අනිත් එක කොයිම වෙලාවකත් මේ ඇස් වටා ඒරියා එක මේ හાર્ට් ඇඟිල්ලක කියන්නේ තද ගතිය තියෙන ඇඟිල්ලකින් මසාජ් කරන්න එපා ඒකට තමයි අපි මේ වෙද ඇඟිල්ල කියන එක තියෙන්නේ අපි මේකෙන් මේකත් යන්න ඕනේ මෙන්න මේ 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 පිටපැත්තට ඇතුළට නෙවෙයි පිටට මෙහෙම යන විදිහට තමයි මසාජ් එක සිදු කළේ. ඉතින් ඒ වගේනේ ඇත්තටම දැන් ඉන්න අය දැනුවත්. අපි මේ චූටි දෙයක් කිව්වට හොඳ දැනුමක් තියෙනවා දැන් ඉන්න කාන්තාවන්ට. ඊට පස්සේ තමයි අපි අර ඕනනම් අපිට පුළුවන් අර ඔයිල් එක චුට්ටි වෙලා මොනෙත් රැඳෙන්න තියෙනවා. ඊට පස්සේ මේ පැක් එක යූස් කරන්න පුළුවන්. ඔව්. අපි ඊට පස්සේ මසාජ් එකෙන් පස්සෙ කොහොමද අපි ඊට පස්සේ ෆේෂල් එක ඉතිරි? ඊට පස්සේ මසාජ් එක කරනවා චුට්ටි වෙලාවක් අපිට අර ඔයිල් එක මොහොන රැඳෙන්න තියලා මේක ඉවත් කරගන්න ඕනේ ටිෂු එකකින් ඉවත් කරමු සාමාන්‍ය ඔයිල් එකක් වගේ එකක් ටිෂු එකකින් තමයි ඉවත් කරන්න ඕනේ සෝදලා ඉවත් කරන්න බෑ ඊට පස්සේ අපි කරන්නේ ආපහු ඒ ඉවත් කර ටිෂු එකකින් ඉවත් කරාට පස්සේ පැක් එක යොදනවා පැක් එකත් අපි පැක් එකද ස්ක්‍රබ් එකද අපි ස්ක්‍රබ් කරානේ කලින් දැන් අපි ස්ක්‍රබ් කරලා තමයි ඊට පස්සේ ස්ටිම් කරලා තමයි දැන් මේ මසාජ් එකෙන් පස්සේ යන්නේ අපි පැක් එකට එතකොට පැක් එක පියවර තමයි පියවර අන්තිම පියවර පැක් එක දාන කොටත් අපි මේ අයි ඒරියා එක අපි නොදා ඉන්න තමයි ඕනේ මොකද ඒ ඒරියා එකට අපි මේ දාන පැක් එක සමහරට නුසුදුසු වෙන්න පුළුවන්. ඒ හින්දා අපි එතන පොඩි පුළුම් වලින් හදාගත්ත පෑඩ් එකක් තියලා අනිත් ඒරියා එකට තමයි අපි පැක් එක කවර් කරන්න ඕනේ. පැක් එකක් කියන්නේ අපි මූණට දාලා කොච්චර කොපමණ වෙලාවක් විනාඩි 20ක කාලයක් අනිවාර්යයි වාසි. මොකද විනාඩි 20ක් කියන්නේ අපේ හැමත උරා ගන්න තියෙන කාලය තමයි විනාඩි 20 කියන්නේ. මේ විනාඩි 20ෙන් පස්සේ අපි ඒක ඉවත් කරගත්තට කමන්නේ. ඒක ඉවත් කරනකොටත් එක පාට් අපි මේක අයින් කරන්නේ නැහැ. සාමාන්‍ය පුළුන් කැල්ලක් අරගෙන ඒක අයිස් සතර පොංගවල මේක තැනින් තැන පොඩ්ඩක් ටච් කරන්න ඕනේ. අර ලිහිල් කරගන්න. ආපු පැක් එක ලිහිල් කරගන්න. ඊට පස්සේ තමයි අපි පුංචි පුංචි කොටස් වෙන විදිහට තමයි ඒකත් උඩු අතට කියන එක මතක තියාගන්න ඕනේ. කොයි වෙලාවක පහතට කරන්න එපා. උඩු අතට ඉවත් කර ගැනීම තමයි සිද්ධ කරගන්න ඕනේ. ඔව්. ඔන්න ඉතින් අපි කතා කරේ ෆේෂල් එකක් සාදා ගන්න ආකාරය. කම තුනක් පාසි. අපි මේ ෆේෂල් එක ස්ටෙප් බයි ස්ටෙප් ගියාට ටෝන කිරීම කියන එක අනිවාර්යයි ෆේෂල් එකේ. මොකද අපි අර විවුර්ත කරගත්ත රෝම කූප අනිවාර්යෙන් අපි වහ ගන්න ඕනේ. අනිත් එක අපේ ස්කින් එකේ pH එක බැලන්ස් කර ගන්න ඕනේ. එතකොට අපි අවසානයේදී කරන්නේ ටෝන කිරීම. මොකද අපි කලින් සකස් කරගෙන ආවනේ අර ගෙදරදීම භාවිතා කරන්න පුළුවන් දේවල් ඉන්නේ. ටෝන එක
අපිට අන්තිම මොහොතේදී පුළුවන් බුලුන් කැලකට ගත්තට ඕන ටීවී අපේ මේ ස්කැල්ප් මේ සෝරි අපේ මේ මොහොනේ අපි විවෘත කරගත්තු ඒ රෝම කූප මේ වසා ගන්න. ඔව්. අපි කතා කරේ ගෙදරදී සාදා ගන්න ස්ක්‍රබ් එකක් වගේම පැක් එකක්. ඒ වගේම තමයි අපි කොහොමද පියවරෙන් පියවරට ෆේෂල් එකක් කරන ආකාරය. අපි මේ ෆේෂල් එකේ කරයින් පසු අපි කොහොමද ඉරු එළියට යද්දී පෙර සහ පසු දෙස අනිවාර්යයි බැසි. මොකද ගොඩාක් අය ඔකගෙන දැනුමත් නැහැ. මොකද අපි පෙර ෆේෂල් එකකට යනකොට අපි ක්ලයන්ට්ස්ගේ ස්කින් එක ටෙස්ට් කරලා ඒ ටික අපි කරනවනේ කොහොම. ඊට පස්සේ පසු උපදෙස් හැටියට අපි අපි තේරුම් ගන්න ඕනේ සේවාදායකයාට ඔයා කොයිම මොහොතකවත් හද හිරු රශ්මියට ආවරණය වෙන්න එපා. මොකද හිරු රශ්මිය නිසා අපිට දැන් අපි ස්කින් එක මේ ඇරලා තියෙනවා. ඒකට ටග් ගාලා අපිට අර හිරු කිරණ වදින්න පුළුවන්. අනිත් එක හැම මොහොතකම සන් බ්ලොක් එකක් යූස් කරන්න ඕනේ pH එකේ බැලන්ස් වෙන විදිහට. ඒක අපි අනිවාර්යෙන් දැනුවත් කරන්න ඕනේ. ඉතින් අද අපි කතා කරේ හිස කේස් පිළිබඳව සහ අපේ මූණ කොහොමද ලස්සනට තියාගන්න පිළිබඳවයි. ඉතින් ඔබට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේ විදියට අපේ වැඩ විස්තර දැනගන්න. ඉතින් ඔබ අද එකතු වෙලා හිටිය ගර්ල්ස් ඔලි වැඩසටහන සමග ඉතින් ඔබතුමියටත් ගොඩක් ස්තුතියි වෙනවා. අපි මැදිරියට ඇවිල්ලා අපිට මේ පිළිබඳව අපිව දැනුවත් කරාම. ඉතින් කාලේ වෙලා වරි ඔබේ ආලින්දෙන් යන්න නැවතත් අපිත් එක්ක එකතු වෙන්න කියන ගමන් අපි ඔබේ ආලින්දේ සමගන හැමෝටම සුබ දවසක්.